ස්ටේෂන් යන්නයි යන්නේ. අද අපිට තර්ඩ් ඉයර් ෆයිනල් එක්සෑම් එකේ ප්‍රසන්ටේෂන් ඇන්ඩ් වයිවා. ඉතින් ඒකට යන්න තමයි මේ ලෑස්ති වෙලා ඉන්නේ. හලෝ ළමයි, welcome to Hansara YouTube channel. ඉතින් ඔන්න කාලෙකට පස්සේ මං වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මේ තියෙන අපේ ප්‍රොජෙක්ට් එකේ වෙනුවෙන් කරපු කැපකිරීම. මට කියන්න අමතක වුණා නෑ වීඩියෝ ගෙන පරක්කු වුණේ කියලා. ඇත්තටම අපිට තර්ඩ් ඉයර් එන්ඩ් එක්සෑම් තිබ්බා. ඉතින් ඒ නිසා ගොඩාක් බිසි වෙලා තිබ්බ. ඒ නිසා වීඩියෝ කරන්න ගියා හිතන්නවත් වෙලාවක් තිබ්බේ නෑ. මේත් මං එක්සෑම් එකට කලින් තමයි අපිට ප්‍රසන්ටේෂන් ඇන්ඩ් වයිවා තිබ්බේ. ඒකයි මං මේවා වීඩියෝ කරගත්තේ. ඉතින් අපේ ග්‍රූප් එකේ ඉන්න එකම එක පිරිමි ළමයා. ඒ නිසා ඉතින් මේ වගේ බර උස්සන වැඩත් ගෑනු ළමයි වෙන අපිට තමයි කරන්න උනේ. ඉතින් එහෙම අපි ප්‍රොජෙක්ට් එකේ ප්‍රොටෝටයිප් එකත් සෙටප් කරලා අපි ලෙක්චර් හෝල් එකට ආවා අපේ ප්‍රසන්ටේෂන් එක ප්‍රැක්ටිස් කරන්න. මොකද ග්‍රූප් ප්‍රසන්ටේෂන් එකක් කරද්දි ටයිම් මැනේජින් කියන එක ගොඩක්ම වැදගත්. මොකද අපිට දීලා තිබ්බේ විනාඩි 15යි. ඒ විනාඩි 15 ඇතුළත අපි 11 දෙනෙක්ම ප්‍රසන්ට් කරන්න තිබ්බා. ඉතින් මේ විදියට අපි ප්‍රසන්ටේෂන් එක ගොඩ සැරයක් පුරුදු වුණා. ඉතින් ප්‍රසන්ටේෂන් එක හොඳට කරා කියලා හිතනවා. ඉතින් ප්‍රසන්ටේෂන් වයිවා ඔක්කොම ඉවර වෙලා මට හවස 4ට තිබ්බා ඇඩ්වෙන්චර් ක්ලබ් එකේ එක්සලන්සා කියන ඉවෙන්ට් එකට යන්න. ඉතින් මේ ඉවෙන්ට් එකට යන්න තිබ්බේ මට ෆ්ලෙයා ක්ලබ් එක රිප්‍රසන්ට් කරන්න. ඉතින් ඒකත් හරිම ලස්සන ඉවෙන්ට් එකක්. ඉතින් ඒකත් බලලා මං හොස්ටල් එකට එනකොට අට හමාරයි හරියටම. ඉතින් මෙන්න මෙහෙම තමයි ඒ දවසත් ගත වුණේ. එහෙනම් ඉතින් ආයිමත් වීඩියෝ එකකින් හම්බෙමු. මම ගිහින් එන්නම්. බයි බයි.